ओम शांति दिदास वेसी देखे मार्त मस वीसे पांचवेनी दिन उदयसन मुरली बाप दादा मधुबर सारय सुमिहिरी दारुवनी पिया ओबगे पिया गुरुवरया हा गुरु वनवा जीवत सिचिना अतरम ओहट आयतिवी ओहगे गेल वटा एति मालेही अमिनेन्न प्रश्नय ओब स्थिर ब्राह्मीन दारुवन बवट पत्वान्ने कुमन विश्वासेक पदनम मतद बाबागे पिलुतुर ओब तुलैति पलवनम विश्वासे वन्ने ओबगे शरीरयद एतुलुव ओब देसिन देखिय हेकि सेम दियाक्म परनाई मे लोके इतामत किरिति एहि प्रश्न पिरिला ए अपट जीवत्वीमल तरम सुदुसु नहे अप पियागेन ए नव लोके उरुमय लभा गन्नवा मिम विश्वासे पदनम मत ओब पियाट अयति वनातर जीवत्व सिटिना अतरम मे परन लोकेट हा परन शरीरेट मियगिय अय बवट पत्वनवा ए दिव्य लोके अधिकारित्वे तमा लबन्ने पियागेन्म पमनकी यन विश्वासे ओब तुल तिबेनवा गीतय ओब गेम वीते जीवत ओब गेम वीते मियामी ओम शांति दर्वन मिम गीते गायना करनवा तम बुद्धिय दलक बवट पत्वी तिबेना अयगे ए दिव्य में बुद्धियक बवट पत्कर गैनीम उदिसा मिम गीते गायना करनवा गलक विसिन गीतया गेवुआ किया लौकिक गीतयक्द तिबेनवा ए गल गीत गायन्ने नहे नमु गल बुद्धियक तिबेन्नावो मिनिसुन्नत मिम गीत गायनवा ओब देन देव बुद्धियक लबा तिबेनवा परमात्म देवियन तम दरुवन्ट बुद्धियक लबा दी तिबेनवा अप दिव्यांत आयति वन कल अप गे शारीरिया समग मे मुल लोकेम अमतक करनवा मंद मे लोकय जीवत्तीमत तरम सुदुसु लोकयाक नोवे ए इतामत किलिति वन अतर एहि प्रश्न पिरिला बहुसेन एदिनेदा व्यापार आदि कटयतु तिबेनवा मे किसिम सतुटक नहे मे निसा तमय अप ओबगी गिले मलदामयक पवट पत्वान्ने अप जीव वन बवत ओबटम आयति वन बवत अप तुल विश्वासे तिबेनवा इम निसा मे परन लोकयेन हा परन शरीरयेन अपगे हदवत इवत कर दमनवा मंद अप ओबगेन ए नव लोकये उरुमय लबीमट सिठिना बवत अप दन्नवा ओब तुल मिम विश्वासे गुडनगिनातुरु ओबट ब्राह्मीन दरुवन बवट पत्विय नोहेकि जीवत्व सिटिना अतरम पियाट अयति वन्न ए अशारीरिक पिया पमनाय बाबा लेस हैंदिन्वेन्ने ओब अपगे पिया गुरुवरया हा सद्गुरुय ए वगेम ओब अपट क्षणिक पेनेन्नटम तिबेन्नावो फलयक् लबा देन एकायन केनाय पिया वसेन ए लोके नम्मो अधिकारित्वी उरुमय अबट लबा देन एकायन तेनत्ता ओबय गुरुवरयागे स्वरूपेन ओब अपट ब्रह्मान ए वगेम मे मुलु लोकेम मुल मेदहा अग पिलिबंद ओ ज्ञाने लबा देनवा सद्गुरुगे स्वरूपेन ओब अपव मुक्तियहा जीवन मुक्तिय वेत गेन यनवा बाबा अप ओब समग यनवा ओब अपगे नियम सद्गुरुय ए गुरुन तमा समग किसिम केनेक गेन यन्ने नहे ओन मुक्तियहा जीवन मुक्तिय वेत यन मार्गे गेनवा दन्ने नहे मिनिसु ओब सेम तनकम इन्नवा किया कियनवा इतिन अपट उरुमयक लबा देन्ने कौद ओन देवियन लेस हंदन्नन्ने कावद ओब देन्ने अशारीरिक शिव बाबाट अयति वन बव दरुवन दन्नवा देन अपगे सियलु शरीर अवधानीय बिंदी को तिबेनवा अप देन ओबगे उपदेश पिलिपदिनवा ओब कियनवा शरीर ने
සබඳතාවලින් ඔබගේ බුද්ධිය ඉවත් කරන්න ඔබ ජීව යන්නේ යන විශ්වාසයේ ඇතිව මා සිහිපත් කරන්න ජීවය ශරීරය අතහැර යන විට ඔබ මිය යන විට මුළු ලෝකයම ඔබට මිය ගියා හා සමානයි එවිට ඔබට කිසිම නෑ සබඳතාවක් නැහැ ඔබ තම මවගේ ගර්භාෂයට ඇතුළු වනතුරු ඔබට ලෝකයක් නැහැ ඔබ සම්පූර්ණයෙන්ම මෙම ලෝකයෙන් වෙනස් කෙනෙක් පියා දැන් කියනවා දරුවනි ජීවත් සිටින අතරම අන් සෑම දෙයක්ම අමතක කර දමා මාහට අයිතිවන්න මා ඔබව මාත් සමග ගෙන යන්නම් මේ ලෝකය දැන් අවසන් වීමටයි යන්නේ දේවතාවන් කිසිම විටක අපිරිසුදු ලෝකයට එන්නේ නැහැ මිනිසු ලක්ෂ්මී දේවියට ආරාධනා කරනා විට පළමුවෙන්ම සෑම දෙයක්ම පිරිසිදු කරනවා කොහොම නමුත් මෙය ලක්ෂ්මී මෙහි ඒමට සත්‍යුගිය නොවේ එසේනම් නාරායන එන්නේ කොහි සිටද ඕන් අත් හතරක් ඇතිව මහා ලක්ෂ්මීව පෙන්වුම් කර තිබෙන්නේ කොමකටද කිසිම කෙනෙක් ඒ දික්ක ස්වරූපයට බව වටහා ගන්නේ නැහැ ඔවුන් නිර්මාණය කර තිබෙන පින්තූරයේ පරිදි අත් හතරක් තිබෙන කිසිම කෙනෙක් සිටිය නොහැකි එසේනම් ඔවුන් ඔළු දෙකක්ද පෙන්විය යුතු වෙනවා ඔවුන් කිසිම විටක කකුල් හතරක් පෙන්වුම් කරන්නේ නැහැ මන්ද එවැනි මෞනුස්සයින් සිටිය නොහැකි නිසායි ඒ සෑම දෙයක්ම තිබෙන්නේ ඒ ලක්ෂ්මී හා නාරායන්ගේ දිත්ත ස්වරූපයේ බව අන් අයට විස්තර කර දීම සඳහායි ඕන් වෙන් වෙන්ව සිටිනම් ඒ සෑම කෙනෙකුටම අත් දෙකක් හා කකුල් දෙකක් දෙදෙනාටම තිබිය යුතුයි පියා කියනවා පළමුවෙන්ම ඔබගේ පියා පියා ගුරුවරයා හා ගුරුවල බවත් ඔහු අප සැවම නැවතත් ගෙදරගෙන යනවා යන විශ්වාසය විත ඔබ සිත පොළඹවා ගන්න එම කෙනාට ඔහු ගිය පසු ඥානීය දින හෝ ඔවුන් සමග ඔබව රැගෙන යන අනුගාමකීන් ආදී කිසිවෙක් නැහැ පරම පියා විස්තර කරනවා මෙම නාට්‍ය දැන් අවසානයක් කරා පැමිණෙන හේයින් ඔබ දැන් නැවතත් ගෙදර යා යුතුයි පියා කියනවා විමුක්තිය දානය කරන්නාත් සැවම පාරිශුද්ධියට පත් කරන්නාත් මමයි මා සියලු මරණයන්ගේ මරණයයි ඔවුන් මරණයේ නොයෙකුත් යක්ෂයන්ගේ දර්ශන දකිනවා මන්ද ඔවුන් දිගින් දිගටම පාප ක්‍රියා කරන නිසායි ඉතින් ඔවුන් ඊට දඬුවම් විඳින්නේ ඒ අයින් කොහොම නමුත් මරණයේ යක්ෂයින් කියා කොටසක් නැහැ ජීවාත්මේ ශරීරයක් අතහැර තවත් ශරීරයක් ලබා ගන්නවා මව් ගර්භාෂයේදී ජීවාත්මේ දඬුවම් අත්දකිනා විට ඔහු පීඩාවෙන් අඬනවා පළමුවෙන්ම එම ඒකායන කෙනා අපගේ පියා ගුරුවරයා හා සද්ගුරු යන්න ගැනත් ඒකායනය පවනක් සිහිපත් කළ යුතුයි යන විශ්වාසයත් දරුවන් තුළ හොඳින්ම කාවද්දන්න මෙහි ඉන්නේ එකම එක නිර්මාණකරුවෙක් පමණයි නිර්මාණකරුවා 10ක් හෝ 100ක් සිටිය නොහැකි ඒ වගේම ලෝක 10කුත් නැහැ දරුවන් කියනවා බාබා මා ඔබගේ ගෙලවටා මල් දාමයක් බවට පත්වනවා එවිට අබගේ රුද්‍රා මල් දාමයේ නිර්මාණය වී දැන් බ්‍රාහමින් දරුවන් වන ඔබ උත්සාහයේ යෙදෙන්නන් ඔබගේ නැගීම හා බැසීම නිසා මෙහිදී මල් දාමයක් නිර්මාණය කරන්න බැහැ ඔබ දන්නවා තමා ප්‍රථමයෙන්ම බාබාගේ මුල් දාමයත් පසුව විෂ්ණුගේ මල් දාමයත් බවට පත්වන බව පළමුවෙන්ම ඔබගේ අශාරීරික මල් දාමය ඒ උත්තරීතර දනව්ව වෙත යන අතර භෞතික මල් දාමය විෂ්ණුගේ දේශය වෙත යනවා මිනිසු මේවා ගැන දන්නේ නැහැ දරුවන් කියනවා අප ජීවත්ව සිටින අතරම ඔබට කැපවනවා එසේ නැතිනම් භෞතික මිනිසුන් භෞතික මිනිසුන්වම යොදා ගන්නවා මෙහිදී අශාරීරික ශිව බාබා අශාරීරික ජීවාත්ම වන
ඔබව යොදා ගන්නවා බ්‍රහ්මා මාර්ගයෙන් ඔහු කියනවා අහෝ ජීවාත්මයනි ඔබ අයිති මටයි ඔහු මෙසේ කියන්නේ නැහැ භෞතික මිනිසුන් වන ඔබ අයිති මටයි මෙහිදී ඒ අශාරීරික තැනැත්තා අශාරීරික ජීවාත්මෝ ඔබට කියනවා ඔබ අයිති මටයි කොහොම නමුත් අනෙක් අයව යොදා ගන්න අය බලන්නේ ශරීරයේ දෙසයි ඔවුන් තමා ජීවාත්ම ලෙස සැලකන්නේ නැහැ සහෝදරේ තවත් සහෝදරයෙකු ලබාගත් හොත් ඔවුන් කුමක් ලබයිද මෙහිදී පියා ඔබව යොදා ගන්නේ ඔබට උරුමයක් ලබා දීම සඳහායි මේවා ඉතා ගැඹුරු වූ කරුණු ඉතාමත් හොඳින් ඉගෙන ගන්නා අයට තම බුද්ධිය තුළ ඉතාමත් හොඳින් මේවා රඳවාගත හැකි වනවා අශාරීරික වූ පියා මෙසේ කියනවා ශරීරයට ඇති අවධානය අත්හැර මට අයිතිවන්න එවිට මම ඔබවේ අශාරීරික ලෝකය වෙත ගෙන යමි ත්‍රිෂ්ණා ජීවය උත්තරීතර ජීවය ලෙස හැඳින්විය නොහැකි එම ජීවාත්මය සම්පූර්ණ උපත් 84ම ලබා ගන්නවා ඒ ලක්ෂ්මී හා නාරායන රාජ්‍ය තිබුණා රජ රජයි රජින රජිනයි සෑම කෙනෙක්ම ඔහුගේ හෝ ඇගේ චරිත කොටස හිමි කරගන්නවා ඔවුන් උපත් 84ක් ගන්නවා ඒ එක් අයෙකු පිළිබඳ පමණක් වූ දෙයක් නොවේ සෑම කෙනෙක්ම නැවත උපත් ගන්නවා උපත් 84 චක්‍රේ නැවත නැවතත් සිදුවන්නේ කෙසේද යන්නගෙන දරුවන් වන ඔබ විස්තර කර දිය යුතුයි ඔබ උපත් මිලියන 8.4ක් ගැන කතා කළොත් සියල්ල හමාරයි ඔබට අවුරුදු 100,000 ගණනක සිදු වූ දේවල් මතකේවත් තබා ගන්න බෑ ඔබට දැන් හැම දෙයක්ම මතකයි අද ලෝකයේ බොහෝ දූෂණේ වී තිබෙන අතර හෙටය උසස් තත්ත්වයට පත්වනවා ශාත්‍රී ජී ලියුසේ අපටත් ලියන්න පුළුවන් අප අනිවාර්යෙන්ම ඒ නව ඉන්දියාව නිර්මාණය කරනවා කොහොම නමුත් නව ඉන්දියාව ස්ථාපනය විය හැක්කේ නව ලෝකයේ පමණයි දේව ධර්මයේ හැරෙන්නට එහි වෙන කිසිම ආගමක් නැහැ දැන් භාරතයේ බොහෝ ආගම් තිබෙනවා නොයෙකුත් ආකාරයේ අතුරු කිලි තිබෙනවා මේ සෑම දෙයක්ම තිබෙන්නේ අවසානී ලක්ෂ්මී හා නාරායන දැන් බ්‍රහ්මා හා සරස්වති බවට පත් වී තිබෙන බව පෙන්වුම් කර තිබෙනවා පසුව බ්‍රහ්මා හා සරස්වති ලක්ෂ්මී හා නාරායන බවට පත් වෙනවා මේ නිසා තමයි ඕන් බ්‍රහ්මාගේ විෂ්ණු මතුවන බවත් විෂ්ණුමගේ බ්‍රහ්මා මතුවන බවත් පෙන්වුම් කරන්නේ ඔබ දැන් විෂ්ණුගේ වංශෙහි කොටස් කරුවෙක් බවට පත්වනවා මෙම නාටකයේ දැන් සත්‍ය ලෙසම අවසන් වීමට තිබෙන බව හොඳින්ම තේරුම් ගන්නා අයගේ සතුටෙහි ධාරාව බොහෝ ඉහළ නගිනවා ඔබ නාටකය ගැන කතා කරන විට එහි මුල මැද හා අග ගැන ඔබට සිහි යනවා ඔබ අතරේ සිහි බුද්ධියෙන් යුතු වූත් වටහා ගැනීමක් ඇත්තා වූත් අයට මේ අසීමිත වූ නාටකයේ වටහා ගැනීමට හැකි වනවා පළමුවෙන්ම සූර්ය හා චන්ද්‍ර වංශයන් තිබූ අතර අන් අය පැමිණියේ පසුවයි පසු ඔවුන් ශස්ත්‍රීය හා සුත්‍ර වංශවලට පැමිණියා මේ ආකාරයෙන් ජීවාත්ම වන අප උපත් 84ක් ගෙන තිබෙනවා ඔබ බොහෝ දිනකට මේවා මතකයේ තබා ගන්න බෑ ඔබ මෙම නාටකයේ මුල මැද හා අග පිළිබඳ වූ ඥානීය වටහා ගත යුතුය මේ අවුරුදු 5000ක නාටකයේ ඒ ඔබගේ බුද්ධිය තුළ තිබිය යුතුය ජීවයේ ඉතාමත් කුඩායි ඔහු උපත් 84ක චරිත කොටසක් රඟ දක්වනවා උත්තරීතර ජීවයේ ඉතාමත් කුඩායි ඔහු තම කොටස රඟ දැක්වීමේ බන්ධනයට ලක් වී සිටින්නේ ඔහු නාටකයට බැඳී සිටින්නකි සංගම් යුගයේ පැමිණි කල ඔහුට තමාගේ කොටස රඟ දැක්වීමට කාලය එනවා ආගමික ග්‍රන්ථවල දෙවියන්ට
නවලෝකයක් නිර්මාණය කිරීමෙහි සිතුවිල්ලක් පහළ වුණා කියා ඔවුන් ලියා තිබෙනවා. කොහොම නමුත් එය ලියා තිබෙන්නේ කෙසේද කියතොත් කිසිම කෙනෙක්ට ඒ තේරෙන්නේ නැහැ. ඒ සෑම දෙයක්ම අතීතය පිළිබඳ වූ කරුණු. ඔබ ප්‍රායෝගික ලෙසම ඔබගේ චරිත කොටස රඟ දක්වනවා. ඔබ තුන් තැනැත්තෙක් වන බව ඔබ දන්නවා. ඔබගේ පියා ගුරුවරයා හා ගුරු භෞතික පියෙකුට ඔබ කිසිම විටක මෙසේ කියන්නේ නැහැ. ගුරු කෙනෙක් හඳුන්වන්නේ ගුරු කෙනෙක් ලෙසයි. මෙහිදී මේ තිදෙනාම එකම කෙනායි. මේවා ඔබ විසින් තේරුම් ගත යුතු දේවල්. පරමාත්ම දෙවියන් පරම පියා පමණයි ඥානයෙන් පිරි තැනැත්තා ලෙස හඳුන්වන්නේ. ඔහු සජීවී කෙනෙක් වන නිසා ඔහුට මේ සම්පූර්ණ ගොක්ෂේම පිළිබඳ වූ ඥානය තිබෙනවා. ඔහු පැමිණ ඔබට මේ සියලු ඥානය දෙනවා. ජීවාත්ම වන ඔබ දන්නවා තමා දැන් ශරීරය අතහැර දම බාබා සමග නිවස වෙත යන බව. ඔබ කර්මාතී තත්වයට පත් වූ විට තවදුරටත් ඔබ තුළ කිසිම යක්ෂ ගතියක් ඉතිරි වන්නේ නැහැ. පළවන නොම්බරයේ යක්ෂ ගතිය වන්නේ ශරීර අවධානයයි. මේ සියලු යක්ෂාත්මයන්ගේ ලොක්කා රාවන්. රාවන පුරුෂයා දමන්නේ භාරතී. නමුත් රාවන් කියන්නේ කුමක්ද කියාවත් ඔවුන් දන්නේ නැහැ. තමා දසීරා රක්ෂාබන්ධන් හා දීපාවලි උත්සව සමරන්නේ කවදා සිටද යන්න ගැන මිනිස්සු දන්නේ නැහැ. රාවන් ඇත්තෙන්ම මිය යනවාද නැතිනම් ඔහු දිගින් දිගටම මෙසේ ඉන්නවාද ඔබට කියන්න බෑ. ඔවුන් රාවන්ව පුරුෂයා දමනවා. නමුත් මේ ඔහුගේ රාජ්‍ය වන නිසා ඔහු සජීවී බවට පත්වනවා. සනම යුගයේ රාවන් කෙනෙක් නැහැ. එහිදී දරුවන් බිහිවන්නේ යෝගා බලයෙනි. යෝගා බලයෙන් ඔබ ලෝක පාලකයන් බවට පත්වන්නේ. යෝගා බලයෙන් දරුවන් බිහි කරන්න බැරිද? රාවන් එහි නැහැ. ඉතින් එහි කිසිම ආකාරයක දුක් විඳීමක් පිළිබඳ ප්‍රශ්නයක් මතුවන්නේ නැහැ. මේ නිසා තමයි ක්‍රිෂ්ණා යෝගීස්වර එනම් යෝගාභි ස්වාමියා ලෙස හඳුන්වන්නේ. ඔහු සම්පූර්ණයෙන්ම පාපයෙන් නිදුල කෙනායි. යෝගීන් කිසිම විටක ඉන්ද්‍රිය පිනවීමෙහි එනම් භෝගී ගැලෙන්නේ නැහැ. ඔවුන් ඉන්ද්‍රිය පිනවීමෙහි යෙදුනොත් ඔවුන්ට යෝගා කරන්න බෑ. ඔබ දැන් යෝගා ඉගෙන ගන්නවා. ඉන්ද්‍රිය පිනවීමෙහි ගැලෙන්නන් බවට පත්වීමෙන් පාපෙහි යෙදෙන්නන් බවට පත්වීමෙන් ඔබට යෝගා කිරීමට නොහැකි වනවා. දරුවන් ඒ පියා ගුරුවරයා හා ගුරු යන තිදෙනාගේම එක්කුණු උරුමය හිමි කර ගන්නවා. සත්ගුරු සෑම කෙනෙක්ම තමා සමග ගෙන යනවා. කෙසේ හෝ ඔහු සෑම කෙනෙක්ම ගෙන යන නමුත් ඔබ ඔහුගේ ගෙල වටා වූ මල්දාමේ බවට පත්වනවා. මලමාලයා විසින් සෑම මලමාලියකම ගෙන යනු ලබනවා. පළමුවෙන්ම මලමාලයා යන අතර පසුව සූර්ය වංශයේ හා චන්ද වංශයේ අය ඔහුව අනුගමනය කරනවා. පසුව එන පෙරහැර හෝ මුස්ලිම් වංශයේ ඒ පසු පස යනවා. පසුව බෞද්ධයින් එනවා. සෑම ජීවයක්ම පැමිණ තම තමන්ටම අයත් අංශයන්ට පැමිණිය යුතුයි. ජීවය තාරකාවකි. මෙම කරුණු ඔබ විසින් හොඳින්ම තේරුම් ගත යුතු ඒවායි. මේවා හොඳින් ධාරණය කරගෙන අන් අයටත් විස්තර කරන්නේ වාසනාවත් අය පමණයි. ඔවුන් එවිට මෙවැනි පාඨයක් ලියනවා. අහවල් අහවල් කෙනා මට මෙසේ විස්තර කළා. එයින් මාගේ බුද්ධිය සම්පූර්ණයෙන්ම විවෘත වූවා. ඇය මට ජීවිත දානය දුන්නා. පසුව එම තැනැත්තා වෙත තම ආදරය දැඩි කළා. ඔවුන් දිගින් දිගටම එම තැනැත්තාව සිහි කළා. පසුව එයින් නිදහස් වීමත් අවශ්‍යයි. අතරමැදියන් කිසිම විටක සිහිපත් වන්නේ නැහැ. අතරමැදියා තම වැඩේ අවසන් කළ පසු එතනින් ඉවරයි. පසුව මනමාලිය මනමාලයාව සිහි කරනවා. බ්‍රහ්මාත් අතරමැදියෙක් පමණයි. මෙහිදී සිහිපත් වී යුත්තේ
शिव बाबाय मैं अतर में दिया ओहो से पद करनवा मोहगेन ओ किसीम प्रशंसनीय त्यागन किए वेन्नीन है ओहो अपिरिसिदुई पालमुएन में ओहो मोहतुरेट ऐतलुवी पासुव ओहो पारशुद्धत्वेट पद कला एक्केनेक अपिरिसिदुई अनेक्केन अपिरिसिदुई सूक्ष्म रूपे ब्रह्मा अपिरिसिदुई मेहिदी ओहोगे मुहुनत पेन्निय युतुई मेहिदी ओहो अपिरिसिदुई पशु ओहो पैमिन राज्य पालने करनवा मिम विस्तरे उबट नैवत नैवतत किया तिबिनवा कोहम नमुत केनेक पैमिन पियाट आईतिवी मिसे किवोत पावनाई बाबा देन मा आईति उबटाई उब मगे पियाई गुरुवरयाई सद्गुरुई इति नेविट पिया मिसे किनवाद ममत्त बो पिलिगन्नवा कोहम नमुत मतक तबा गन्न उब मगे गौरवे नति नुकल युतुई माहट आईतिवीमेन पसु पापे गलेन्नेपा एत्तेन्म मे काले वन विट सेम केनेक्म अपाहि वैसीक बवट पत्वेला ओन दिव्य लोके सिहि करनवा ओन कियनवा अहवल अहवल केना दिव्य लोके वैसीक बवट पत्वेला ओहो नमुत दिव्य लोके तियन्ने कोहेद ए पुद्गलया दिव्य लोकेट गिये नम ओब मेहि तिबेन कैम गेनीमट ओहट आराधना करन्नेयै अपिरिसिदु लोकये अपिरिसिदु ब्राह्मीन पूजकवरुन्ट ओन कन्न देनवा किसिम केनेक पिरिसिदु नहे ओहम नमु किसिम केनेक्ट मेतरम्मो पुंचि देयक थेरुम गत नोहेकि अच्छा सुमिहिरि आदरणीय बोहो कलक नेति वी सिट දැන් හමුවන දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුභ උදෑසනක් ප්‍රාර්ථනා කරයි ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාරය ආධ්‍යාත්මික දරුවන්ගේ ආධ්‍යාත්මික පියාට නමස්කාරය ධාරණේ සඳහා සාරාංශයේ අංක 1 ඔබට ඥානීය දෙන්නා වූ අතරමැදියාට ආදරය ඇති කරගන්නේපා नमो शिव बाबा पमनक सिहिपत करन्न ओ तमाई ओबट जीवित दानीय देन्नी अंक 2 मे असीमित हो नाटके ओब बुद्धिय तुल तबागिन सिटिना अतर असीमित हो सतुट दिगिन दिगटम पवत्वा गन्न शरीरय वेत ऐति अवदानीय अतर अशारीरिक वीम पुहुनु करन्न वरदानीय ओब प्रधान नलुवा सा प्रधान निलिये यन चारिते रंगपामिन ओब सतु दल संभारेन सतुते संपत बेदा देन्न संगम युगे ब्राह्मण वरुणगे वगकीम नाम निरंतरव सतुटिन इंदिमिन एम सतुट बेदा दीम वे एहेत मेसे किरीमट ओबे संपत्तुगे पिरीति बेन्न ओन दैन निता परिश्रमेन कटयुतु कल युतु वेलाव लंगावेमिन तिबेद्दी बहु जीवात्म्या मद सतुटा को पता ओबवेत इनु एत एहीं ए किसिम केने हिस्सा तिन नोया मत ओबट बहु सेन सेवे किरी मत सिद्वे एहीं ओपे मुहुने समवितम सतुटे लकुनु तिबेत्वा किसी विचक ओबे मुहुने मायागें पराजित वु लकुनक नोसान सुन हो अधाइने मतु गतिया किसी से नोपेन्वान सदा सतुटिन इनिमिन सदा इम सतुट बिदा हरिन इविट उब प्रधान नलुवे को प्रधान निलिया के कियनु लबी पाठय एकिनेकागे उपदेशवलट गरु किरीम यनु कंडायम समगिये नूलेन बंद तबा गनीमय एकिनेकागे उपदेशवलट गरु किरीम यनु कंडायम समगिये नूलेन बंद तबागनीमय ओम शांति।